රයිට්, ඉතින් හවස 6 විනාඩි 39 ළමයි දැන් වෙලාව. ඉතින් හැමෝම මේ පැත්තට එකතු වෙන්න මාව අහගෙන ඉන්න. ඒත් එක්කම ඔන්න අද ලයිව් එක පටන් ගන්න කලින්ම පුංචි පණිවිඩ කීපයක් කියන්න තියෙනවා. ඉතින් ගොඩක් අය ඉල්ලුවා ඔන්න හවස ලයිව් එකක් දෙන්න කියලා. ඒ හින්දා තමයි ඔන්න හවස 6 ඉඳන් 7 වෙනකන් ඔන්න හවස ලයිව් සෙග්මන්ට් එක පටන් ගන්න ගත්තේ. ඉතින් දිගටම හවස 6ට ලයිව් එක තියෙනවා. ඉතින් දිගටම මේ පැත්තට එකතු වෙන්න මාව අහගෙන ඉන්න. ඒත් එක්කම අද මේ ෂේක් කතාව විතර ටික ඉල්ලනවා කියලා මම දන්නවා ඔයාලා. ඉතින් අපි යමු මේ ෂේක් කතාව විතර ටික අහන්න. ඉතින් හැමෝම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එකතු වෙලා ඉන්න හදවත් හැමෝටම හරිම ආදරේ. දිගටම මේ විදිහටම මාව අහගෙන ඉන්න. අපි යමු මේ ෂේක් කතාව විතර ටික අහන්න. ඉතින් ළමයි ඔන්න මීෂාගේ කතාවේ අන්තිමට ඉවර වුණේ මීෂාගේ ඉස්කෝලේ ගාවින් නේද?